දවසක් යන අපි බයික් චොයිස් මෝටර්ස් මේ පාර අපි ඔයගොල්ලන්ට ගෙනාවේ පල්සර් එකට එන මීටර්. මේවා ඉන්දියන් රීකන්ඩිෂන් බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි, Indian recondition brand new condition ම තියෙනවා. සීරෝ මයිලේජ් ම එන්නේ, ඔරිජිනල් වැරක් බෝඩ් එක තියෙන්නේ. මේ හැමෝම කියයි බ්‍රෑන්ඩ් නිව් කියලා තමයි මේ විකුණන්නේ. මේ බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි, මේවා ඉන්දියන් රීකන්ඩිෂන්. වටින්න දෙන්නේ වටින ගණන් වලටමයි දෙන්නේ. මේ ගණන් කියන්නේ නෑ වීඩියෝ එකේ, මොකද මේවා තව අපි දාලා අවුරුද්දක් දෙකක් ගියාට පස්සේ මේ පරණ ගණන් මේ කියන්නේ අපි ගියේ මේ දැන් වීඩියෝ එකේ තියෙන ගණන් වලට බිල් වෙනවා. මොකද එතකොට මිල වෙනස් වෙන්න පුළුවන්, මිල අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි ගණන් කියන්නේ නැත්තේ. අපි WhatsApp නම්බරේ වීඩියෝ එකේම දාලා තියන්නම්. එතකොට ඒකෙන් අපිට කෝල් කරලා ඔයගොල්ලන් අහන්න ගණන් මේ වටින්න තමයි මේ ඔක්කොම දෙන්නේ. මේවා වටින්න දෙන්නේ ඔක්කොම. හරිද? මේවා සාධාරණ මිල වටින්න දෙන්නේ. මේ තියෙන 220 යන එක. මේක ට්වින් ඩිස්ක් මේ යන්නේ මේ ABS model මේ ලංකාවට ඇවිල්ලත් නෑ මේවා. මේ ABS model එකට යන්නේ ට්වින් ඩිස්ක් එකේ. මේක මේ UG5 model එක 2014 උඩ ආවේ මේක. මේ ඔක්කොම මේවා 2013 14 යන්නේ UG4 UG3 මේක UG4 UG3 දාන්න පුළුවන් මේ ඔක්කොම. ඕනනම් බ්‍රෑන්ඩ් නිව් දෙන්න පුළුවන් මින්ඩා එකෙන් බ්‍රෑන්ඩ් නිව් මේවා බ්‍රෑන්ඩ් නිව්. මේ දෙන්නේ බ්‍රෑන්ඩ් නිව් මේ 2026 දෙවෙනි මාසේ 24 හදපුවා මේ ඔක්කොම මැනුෆැක්චර් කරපුවා මේවා බ්‍රෑන්ඩ් නිව්. බ්‍රෑන්ඩ් නිව් දෙන්න පුළුවන්. ඒකත් UG4 තියෙනවා UG3 තියෙනවා ඒ දෙකම තියෙනවා. ඕන අය ඉන්නවනම් කියන WhatsApp නම්බරේ දාලා තියන්නම්. පල්සර් 135 එනවා. තව සති මේ වීඩියෝ එක දාලා සති දෙකකින් වගේ 135 එනවා. 135 දෙන්නම් වටින්න කොහෙව ලංකාවෙම නෑ දැන් බඩු. මං දන්නා හැමෝම ඉල්ලනවා. මගේ ලිස්ට් එකෙත් ඉන්න ගොඩක් කට්ටිය. ඒ ලිස්ට් එකේ ඉන්න කට්ටියට අනිවාර්යෙන් බඩු ටික දෙනවා. ඕන කට්ටිය ඉන්නා නම් මැසේජ් එකක් දාලා ආ බඩු ආවට පස්සේ ඉල්ල ගන්න අනිවාර්යෙන් මැසේජ් එකක් දාලා තියාගන්න. අපි සේව් කරලා තියාගන්නම්. ආව ගමන් කෝල් එකක් දෙන්නම්. ගත්තා හෝ නැතා අපි කිව්වොත් කෝල් එකක් දෙනවා කියලා අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙනවා බඩු ආව ගමන්. එහෙනම් සුබ දවසක් කට්ටියටම. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මීටර් ඕන නම් WhatsApp නම්බරේ වීඩියෝ එකේම දාලා තියෙනවා. කෝල් එකක් දෙන්න නැත්නම් මැසේජ් එකක් දාන්න. බ්‍රෑන්ඩ් නිව් නම් බ්‍රෑන්ඩ් නිව්, ඉන්දියා රීකන්ඩිෂන් නම් ඉන්දියා රීකන්ඩිෂන් ඔරිජිනල් වැරක් බෝඩ් එක තියෙන්නේ.